TV මේ ටෙලිවිෂන් අලුත් කරන කාලයයි. ආයුබෝවන් සියලු සමීක්ෂණ වාර්තා නැවත නැවතත් තහවුරු කළ ලංකාවේ අංක 1 ප්‍රවෘත්ති ප්‍රකාශය පැත්ත කියත් නැත්ත කියන හිරු රාත්‍රිය 9:55 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම අමිල්නාත් මාසිංහගේ මම උත්පලා රත්නායක මුලින්ම සිරස්තල කන්ද කාඩුවෙන් කොරෝනා ආසාදිතයන් 56ක් මාරවිලනුත් ආසාදිත කාන්තාවක් හමු වෙයි. නාකොටික් හිටපු DIG-ගෙන් සහ අධ්‍යක්ෂකගෙන් ප්‍රශ්න කිරීමේ සූදානමක්. අත්අඩංගුවටගත් නිලධාරීන්ගේ වාහන 7ක් සොයාගනී. පාස්කු ප්‍රහාරය ගැන CID පැය 10ක් රිෂාඩ්ගෙන් ප්‍රශ්න කරයි. පූජිත් සහ හේමසිරි අදත් පාස්කු කොමිසමේ පොලිස් ඒකකයට. විදුලි බිලට දෙන සහනය 0 සිට 90 දක්වා යුනිට් පරිභෝජනය කරන පාරිභෝගිකයන්ට මාර්තු අප්‍රේල් මැයි කියන මාස 3 සඳහා ලැබිලා තියෙන බිල්පතෙන් 125 අඩු කරා. පරම්පරාගත විශ්වාසය වැදගත් වන්නේ ඒ නිසායි. මේ පණිවිඩය සංස්ථාවානයේ වෙතින් මද්‍රව්‍යයට ඇබ්බැහි වූවන් පුනරුත්ථාපනය කරන කන්දකාඩු මධ්‍යස්ථානයේ රැදවියන් සහ කාර්ය මණ්ඩලයේ 56 දෙනෙකු COVID-19 ආසාදිත බවට හඳුනාගෙන තිබෙනවා. මීට අමතරව මාරවිල ප්‍රදේශයේ කාන්තාවකටද COVID-19 ආසාදිත බව අද හඳුනාගන්නු අතර ඇය කන්දකාඩුව පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ උපදේශිකාවක ලෙස සේවය කරන්නියක්. ඒ අනුව මෙරටින් වාර්තා වන සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 2154ක් දක්වා ඉහළ ගියා. දවසේ පුවත කන්දකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ සිටි රැඳවියෙකු නඩු කටයුත්තක් සඳහා වැලිකඩ බන්ධනාගාරයේ වෙත රැගෙන විත් සිටියේදී COVID-19 ආසාදිතයෙකු බවට හඳුනා ගැනුණේ පසුගිය 7 වෙනිදායි. වැලිකඩ බන්ධනාගාරයේ රැඳවියෙකු මාස 3කට ආසන්න කාලයක් මෙම රැඳවුම් මධ්‍යස්ථානයේ ප්‍රතිකාර ලබා තිබෙනවා. ඉන් අනතුරුව ඔහුට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවට තොරතුරු අනාවරණය වුණා. පසුව මෙහි රැඳවියන් සහ කාර්ය මණ්ඩලය 450කට ආසන්න පිරිසක් PCR පරීක්ෂණයට ලක් කරනු ලැබුවා. එයින් 56 දෙනෙකුට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බව අද අනාවරණය වුණා. කන්දකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ රැඳවියන් 472 දෙනෙකු සිටින අතර නිලධාරීන් ඇතුළු කාර්ය මණ්ඩලයේ සංඛ්‍යාව 204ක්. මේ අතර එම මධ්‍යස්ථානයේ උපදේශිකාවක ලෙස කටයුතු කරන වයස අවුරුදු 27ක කාන්තාවක්ද අද පෙරවරුවේ COVID-19 ආසාදිත බව හෙළි වුණා. ඇය මාරවිල කොට්ටාරමුල ප්‍රදේශයේ පදිංචිකාරණියක්. වැලිකඩ සිරගෙදරින් හමු වූ කොරෝනා ආසාදිතයාට උපදේශන සේවා ලබා දී ඇත්තේ මෙම කාන්තාව විසින් බවටයි වාර්තා වුණේ. මෙම උපදේශිකාව කන්දකාඩු දක්වා ගමන් කර ඇත්තේ නාතන්ඩියේ සිට කුරුණෑගලටත්, කුරුණෑගල සිට පොළොන්නරුවටත්, පොළොන්නරුවේ සිට කන්දකාඩු දක්වාත් පොදු ප්‍රවාහන සේවා භාවිත කරමින්. ශ්වසන අපහසුතාවක් හේතුවෙන් මාරවිල මුලුකුරුවලට ඇතුළත් වී සිදු කළ PCR පරීක්ෂණයකදී ඇයට COVID-19 ආසාදනය වී ඇති බව තහවුරු වී ඇත්තේ. පසුව ඇය අද පස්වරුවේ මාරවිල සිට අංගොඩ ජාතික බෝවන රෝග විද්‍යායතනය වෙත මාරු කරවනු ලැබුවා. ඇයගේ දෙමාපියන් මේ වන විටත් නිරෝධායන කිරීමට කටයුතු කරලා තිබෙනවා. නිමාඩු සිටපු එම උපදේශිකාවන් 8 දෙනෙකු පමණ මේ වන විටත් අපි රැගෙනීමට කටයුතු කරලා තිබෙනවා. අනෙකුත් 56 දෙනා කන්දකාඩු EPT ප්‍රතිකාර සහ පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ තුල සිටින අයවලුන්. ඉතින් එබැවින් ඔවුන්ගෙන් මෙය සමාජයට සම්ප්‍රේෂණය වීමට හැකියාවක් නැහැ. කන්දකාඩු ප්‍රතිකාර සහ පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ COVID ආසාදිතයන්ගේ සංඛ්‍යාව සමහර වෙලාවට වැඩි වෙන්න හැකියාවක් තිබෙනවා. කෙසේ නමුත් මෙය සමාජයට යෑම වැළැක්වීම සඳහා ගත යුතු සියලුම ක්‍රියාමාර්ග ගැනීමට උපදෙස් ලබා දීලා තිබෙනවා. මේ පුනරුත්ථාපන මධ්‍යස්ථානය අධිකාර අමාත්‍යාංශයේ යටතේ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙච්ච අයවලුන් පමණක් සානගත කරලා ඔවුන් පුනරුත්ථාපනය කරන මධ්‍යස්ථානයක්. මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහිව COVID ආසාදිතයන් කිහිප දෙනෙක් පසුගිය මාසයේදී මෙම මධ්‍යස්ථානට තවදුරටත් පුනරුත්ථාපනය කිරීම සඳහා යොමු කරලා තියෙනවා. ඔවුන් යොමු කිරීමට ප්‍රථම PCR පරීක්ෂණ කරලා තමයි
තමයි ඒ ස්ථානට රඳවා ගන්නේ. ඔවුන්ගෙන් මේ කොවිඩ් ආසාදන උනාද යන්න පරීක්ෂණ කරගෙන යනවා. ඒ අනුව ඇය ඇසුරු කර සමීපතමයින් සොයා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් මේ වන විටත් විමර්ශනයක් ආරම්භ කර තිබෙනවා. මම දැන් සිටින්නේ නාත්තන්ඩිය කොට්රාමුල්ල සමගි මාවත ප්‍රදේශයේ. මේ කාන්තාව අදාළ ආසාදිත වර්ෂ තහවුරු වීමත් සමග නාත්තන්ඩිය සෞඛ්‍යංශ නිලධාරීන් විසින් මේ වනට අදාළ නිවස සහ එය ඇසුරු කළ නිවස රැසක් නිරෝධායන කටයුතු යොමු කර තිබෙනවා. කඳුරේ සිටින අයගේ දෙමව්පියන් නෑදෑයින් මේ අය පිරිස බැලීමට පැමිණ තියෙනවා. නිසි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන් අනුගමනය කරමින් තමයි ඔවුන් හමු වෙලා තියෙන්නේ. ඒ නිසා එතන තියෙන අවදානම අඩුයි. නමුත් අපි ඒ සියලුම දෙනාව රෝධායනය කිරීමටත් අපි කටයුතු කරලා තියෙනවා. දවසේ පුවත මද්‍රව්‍ය ජාවාරම සම්බන්ධයෙන් පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නිලධාරීන්ට චෝදනා එල්ල වී ඇති පසුබිමක අද එම කාර්යාංශයේ නඩු බහඬ ගබඩාව රජයේ රස පරීක්ෂක දෙපාර්තමේන්තු නිලධාරීන්ගේ පරීක්ෂාවට ලක් කෙරුණා. මේ අතර පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ බහරව කටයුතු කළ නියෝජ්‍ය පොලිස්පතිවරයාගෙන් සහ අධ්‍යක්ෂවරයාගෙන්ද ඉදිරියේදී ප්‍රකාශ සටහන් කර ගැනීමට නියමිතයි. ඒ ඔවුන් දෙදෙනාද හෙරෝයින් සංගවා තිබූ බලපිටිය ලැබුම්හල වෙත ගොස් ඇති බව අනාවරණ වීමත් සමගයි. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පිහිටි නව මහලේකම් කාර්යාල ගොඩනැගිල්ලේ 3 වෙනි මහලේ පිහිටි පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නඩු භාණ්ඩ ගබඩාව රාජ්‍ය රස පරීක්ෂක දෙපාර්තමේන්තුවේ නිලධාරීන්ගේ පරීක්ෂාවට අද ලක් වුණා. අද පෙරවරු 9ට පමණ එහි පැමිණි නිලධාරීන් පස්වර වන තෙක්ම පරීක්ෂා කිරීමේ කටයුතු සිදු කර තිබෙනවා. අපරාධ පරීක්ෂණ නිලධාරීන් විසින් පසුගිය 28 වෙනිදා මුද්‍රා තබූ අදාළ නඩු භාණ්ඩ ගබඩාව අද පරීක්ෂා කිරීම සිදු වුණේ කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණය ලබා දුන් නියෝගය අනුවයි. අදාළ නියෝගය ලබා දෙමින් අධිකරණය රාජ්‍ය රස පරීක්ෂකවරයාට ප්‍රශ්න 6ක් යොමු කර තිබුණා. ඒ නඩු භාණ්ඩවල මුද්‍රා කඩා තිබුණේද? නඩු භාණ්ඩවලට ආගන්තුක ද්‍රව්‍ය මිශ්‍ර කර තිබුණේද? එසේ මිශ්‍ර කර තිබේ නම් ඒ මොනවාද? විෂ මද්‍රව්‍ය අඩංගු ආවරණ කඩා නැවත පාර්සල් කර තිබුණේද? පසුව නැවතත් ඒවා මුද්‍රා තබා ඇද්ද? වෙනත් නිගමන මොනවාද වශයෙන්? මේ අතර පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නිලධාරීන් 13 දෙනෙකු ඊයේ අධිකරණයට ඉදිරිපත් කළ අවස්ථාවේ රාජ්‍ය නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් මහතා අදාළ නිලධාරීන් සම්බන්ධයෙන් සිදු කරන විමර්ශන පිළිබඳව තවත් කරුණු අනාවරණය කළා. ඔහු එහිදී පැවසුවේ බලපිටිය ලැබුම්හලේ තිබී බාරයටගත් හෙරොයින් කිලෝ 243 සම්බන්ධයෙන් සොයා බැලීමට පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ හිටපු අධ්‍යක්ෂ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී මංජුල සෙනරත් සහ එම කාර්යාංශයේ හිටපු නියෝජ්‍ය පොලිස්පති එස්.සී. මැදවත් යන මහත්වරුන්ද පැමිණ තිබවයි. එම හෙරොයින් කිලෝ 243න් 43ක් පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නිලධාරීන් විසින් කූට ලෙස ඉවත් කර ඍජුවම ජාවාරම් කර ඇති බවට අනාවරණය වී ඇතැයි නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් මහතා පැවසුවා. එහිදී වැඩිදුරටත් අනාවරණය වුණේ හෙරොයින් නැවත පැකට් කිරීම සඳහා අවශ්‍ය තරාදියක් මෙන්ම නූල් වලින් පැකට් කිරීම සඳහා භාවිත කරන යන්ත්‍රයක්ද අත්අඩංගුවටගත් පොලිස් නිලධාරීන් සතුව තිබී සොයාගෙන ඇති බවයි. මෙවන විට හෙළි වී ඇත්තේ බලපිටියේ ලැබුම්හල වෙත දකුණු මුහුදු තීරයේ සිට ගෙන හෙරොයින් තොගය එහි මාසයකට ආසන්න කාලයක් තබාගෙන ඇති බවයි. අදාළ හෙරොයින් තොගය බන්ධනාගාරගතව සිටින කැමිලස් පිල්ලේ නැමැති මද්‍රව්‍ය ජාවාරම්කරු විසින් මෙරටට ගෙන්වා තිබෙන්නේ වෙලේ සුදා හරහා බවටයි මේ වන විට අනාවරණ වී තිබෙන්නේ. ඊයේ දිනේ අධිකරණයට ඉදිරිපත් කර රක්ෂිත බන්ධනාගාරගත කළ පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නිලධාරීන් සම්බන්ධ නඩුව ලබන 21 වෙනිදා කැඳවීමට පෙර එම කාර්යාංශයේ හිටපු අධ්‍යක්ෂවරයාගෙන් සහ නියෝජ්‍ය පොලිස්පතිවරයාගෙන්ද ප්‍රකාශ සටහන් කර ගැනීම නියමිත බව වාර්තා වනවා. ඔවුන් දෙදෙනා බලපිටිය ලැබුම්හලට යෑම සම්බන්ධයෙන් සහ අනෙකුත් ක්‍රියාකාරකම් සම්බන්ධයෙන් පුළුල් විමර්ශනයක් පැවැත්වමින් තිබෙන බවයි වැඩිදුරටත් වාර්තා වන්නේ. මේ අතර හෙරොයින් ජාවාරම සම්බන්ධයෙන් දැනට අත්අඩංගුවට ගෙන සිටින පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නිලධාරීන් දෙදෙනෙකුට අයත් වාහන 7ක් මීරිගම සහ පල්ලෙවල ප්‍රදේශවලින් සොයාගෙන තිබෙනවා. එම වාහන වේයන්ගොඩ පොලිස් ස්ථානයේ වෙත රැගෙන අතර ඊට ලොරි රථ 4ක්, වෑන් රථ 2ක් සහ මෝටර රථයක් අයත්. අදාළ ලොරි රථ සහ වෑන් රථ පෞද්ගලික ආයතනයක් වෙත කුලී පදනම මත ලබා දී තිබුණේවායි. පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් ප්‍රකාශයක් ලබා දීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණි හිටපු අමාත්‍ය රිෂාඩ් බදියුදීන් මහතාගෙන් එම දෙපාර්තමේන්තුව පැය 10කට ආසන්න කාලයක් ප්‍රකාශ සටහන් කරගෙන තිබෙනවා. මේ අතර යහපාලන රජය සමයේ පක්ෂ අතර ඇති වූ කමැදීම හේතුවෙන් බුද්ධි තොරතුරු ගැන අවධානයක් යොමු නොවූ බව පාස්කු ප්‍රහාරය විමසන ජනපති කොමිසම හමුවේ අද ප්‍රකාශ කෙරුණා. පාස්කු ප්‍රහාරය පිළිබඳ විමසන ජනාධිපති කොමිසම හමුවේ අද සාක්ෂි ලබා දුන්නේ 2017-2019 කාලය තුල ජාතික බුද්ධි ප්‍රදානී කාර්යාලයේ සේවය කළ යුද හමුදා බුද්ධි අධ්‍යක්ෂ මණ්ඩලයේ ජ්‍යෙෂ්ඨ මාණ්ඩලික නිලධාරියෙක්. ඔහු පැවසුවේ සතියේ සෑම අඟහරුවාදා දිනකම ආරක්ෂක ලේකම්වරයාගේ ප්‍රධානත්වයෙන් බුද්ධි සමාලෝචන රැස්වීමක් පැවැත්වූ අතර ජාතික බුද්ධි ප්‍රදානී කාර්යාලයට ලැබෙන තොරතුරු ජාතික බුද්ධි ප්‍රධානියා විසින් අදාළ රැස්වීමේදී ඉදිරිපත් කළ බවයි.
කෙසේ වෙතත් සතියකට වතාවක් හෝ දෙකක් ඇතැම් බුද්ධි තොරතුරු ආරක්ෂක ලේකම්වරයාට පෞද්ගලිකව ඉදිරිපත් කිරීමට ඉල්ලීමක් කළත් ඊට අවස්ථාවක් හිමි නොවූ බව බුද්ධි අංශ නිලධාරියා සාක්ෂි දෙමින් සඳහන් කළා. එවිට කොමිසම විමසුවේ ආරක්ෂක ලේකම්වරුන් සමග මේ සම්බන්ධයෙන් සාකච්ඡා කළේද යන්නයි. එතන විශාල ප්‍රශ්නයක් තිබුණා. අපේ ජාතික බුද්ධි ප්‍රදානයට ඇතැම් අවස්ථාවලදී පීඩනයක් එල්ල කළා මෙම තොරතුරු ආරක්ෂක ලේකම්වරයාට ඉදිරිපත් කරන්න කියලා. එවිට ඔහු ලිපිගුණ සමගින් ආරක්ෂක ලේකම්වරයා පෞද්ගලිකව හමු වීමට ගියත් ඊට අවස්ථාවක් හිමි වුණේ නැහැ. පිළිතුරු ලබා දෙමින් බුද්ධි අංශ නිලධාරියා සඳහන් කළා. එවක ආරක්ෂක ලේකම්වරුන් ලෙස කටයුතු කළේ කපිල වෛද්‍යරත්න හා හේමසිරි ප්‍රනාන්දුයි. කොමිසම බුද්ධි අංශ නිලධාරියාගෙන් විමසුවේ විදේශ රටවලින් ජාතික බුද්ධි ප්‍රදානී කාර්යාලයට තොරතුරු ලැබෙන්නේද යන්නයි. ඇමරිකාවේ CIA ආයතනය පවා තොරතුරු ලබා දෙනවා. නමුත් අපට ලැබෙන තොරතුරු විශ්ලේෂණය කර ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය කාර්ය මණ්ඩලය සහ තාක්ෂණික උපකරණ ප්‍රමාණවත් නැහැ. සාක්ෂිකරු කොමිසමට පෙන්වා දුන්නා. ජාතික ආරක්ෂාව තහවුරු කිරීම සඳහා ජාතික බුද්ධි ප්‍රදානී කාර්යාලයට තවදුරටත් නෛතික බලයක් අවශ්‍ය බවයි බුද්ධි නිලධාරියා කොමිසමට පෙන්වා දුන්නේ. මේ අතර 2019 අප්‍රේල් මාස 21 වන දින මෙරට සිදු වූ පාස්කු ප්‍රහාරයේ මහමොලකරු වූ සහරාන් හෂීම් ගැන ප්‍රහාරයට පෙර බුද්ධි තොරතුරු ලැබී තිබුණේදයි කොමිසම සාක්ෂිකරුගෙන් විමසුවා. යුද හමුදා බුද්ධි නිලධාරියා පැවසුවේ තමන්ට බොහෝ තොරතුරු ලැබුණත් ඒවා බහුතරයක් විවෘත තොරතුරු වන අතර කිසිදු භූමියේ තොරතුරක් සහරාන් හෂීම් පිළිබඳ නොලැබුණු බවයි. බුද්ධි සමාලෝචන රැස්වීම් වලදී සහරාන් හෂීම් ගැන කතාබහට ලක්විය යුතු බව මම අවධාරණය කළා. අවස්ථා දෙකකදී බුද්ධි සමාලෝචන රැස්වීමේ න්‍යාය පත්‍රයට Activities of Mohammad Zaharan ලෙස යෙදුවා. එපමණක් නොවේ පාස්කු ප්‍රහාරයට පෙර එනම් 2019 මාර්තු මාසයේදීත් බුද්ධි සමාලෝචන රැස්වීම වල න්‍යාය පත්‍රයට මේ සම්බන්ධයෙන් ඇතුළත් කර තිබුණා. සාක්ෂිකරු කොමිසම හමුවේ පැවසුවා. ඒත් පසුගිය ආණ්ඩුව සමයේ රජයේ අවධානය යොමු වී තිබුණේ සංහිඳියාව සහ නැවත පදිංචි කිරීම පිළිබඳව බවත් අන්තවාදයේ ගැන වූ බුද්ධි තොරතුරු මත වැඩි අවධානයක් යොමු නොවූ බවත් සාක්ෂිකරු කොමිසමට පෙන්වා දුන්නා. මේ අතර බුද්ධි නිලධාරියා සඳහන් කළේ පාස්කු ප්‍රහාරයේ වගකීම පසුගිය ආණ්ඩුවේ හිටපු ජනාධිපතිවරයා සහ අගමැතිවරයා විසින් බාරගත යුතු බවයි. ඔවුන් පක්ෂවලට කඹ ඇදීම හේතුවෙන් බුද්ධි තොරතුරු සම්බන්ධයෙන් අවධානය ගෙලීම අදාළ ප්‍රහාරයට හේතු වූ බව සාක්ෂිකරු කොමිසමට පෙන්වා දුන්නා. මේ අතර අනිවාර්ය නිවාඩුව යවා සිටින පොලිස්පති පූජ්‍ය ජයසුන්දර සහ හිටපු ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසමේ පොලිස් ඒකකයේ වෙත ප්‍රකාශ ලබා දීම සඳහා අදත් පැමිණියා. ඊයේ මාධ්‍ය මගහරිමින් පලා ගිය පොලිස්පතිවරයා අද පැමිණියේ මේ ආකාරයෙන්. ඔවුන් දෙදෙනාගෙන් අදත් ප්‍රකාශ සටහන් කරගත්තේ ස්ථාන දෙකකදී වෙන්වෙන්වයි. පැය 9කට ආසන්න කාලයක් ප්‍රකාශ ලබා දුන් පූජ්‍ය ජයසුන්දර පොලිස් විමර්ශනයකකින් පිටව ගියේ පසරු 6:30ට පමණ. අවසානයට පත් කරනවා නෙවෙයි මොකක්ද අන්ති ගමනක් ගියාද ඈ ඔබතුමා එළියට දැන් මේ පාස්කු ප්‍රහාරය ගැන ඔබතුමා හිටපු ජනාධිපතිතුමාත් ඔබතුමාට චෝදනා කරනවා මම චෝදනා කරනවා ඔබතුමාට වාදයෙන් නිකන් කියන්නේ අදහසක් ඔබතුමා මුනිගත රකින්නනේ එතනකත් කියලා යන්නේ කොහොමද කියලා දුන්නොත් බලන්න අපි එකක් සර් හොඳින්නේ උස්ස සර් හොඳින්නේ සර් එච්චරයි සර් thank you sir අනතුරුව හේමසිරි ප්‍රනාන්දු මහතාද පොලිස් විමර්ශනයකකින් පිටතට පැමිණියා. අදහසක් කලකලා යන්නේ කතා කරන්න වාරද? දවස් දෙකක් තියෙනවා ඉල්ලුණා. මෙතෙන් ආවට පස්සේ කතා කරන්න පුළුවන්ද? සර් ඔබතුමාට තමයි හැම චෝදනාවම එල්ල වෙන්නේ. ඒකනේ නේද? ඒකනේ. ඉතින් අපිට කියන්න බෑ ඇත්තටම චෝදනා එල්ලෙන්න වෙනවා. නමුත් ඔබතුමාට කියන්න දෙයක් තියෙනවනේ. හිටපු ජනාධිපතිතුමා කියනවා මේ හිටපු කට්ටිය ගාව වග කියන්න ඕන කියලා. ඒ කියන්නේ ඔබතුමාලට නෙමෙයි චෝදනා කරන්නේ. චෝදනා කිරීම අයිති වෙන කෙනෙක් කියලා. මේ අතර පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් ප්‍රකාශයක් ලබා දීම සඳහා හිටපු අමාත්‍ය රිෂාඩ් බදියුදීන් මහතා අද පෙරවරු 10ට පමණ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණියා. පැය 10කට ආසන්න කාලයක් ප්‍රකාශ ලබා දීමෙන් අනතුරුව රාත්‍රී 8ට පමණ ඔහු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් පිටව ගියා. මගේ අමාත්‍යාංශය යටතේ තිබිච්ච IDB ආයතනය ගැන අනිත් එක අලාඋඩීන් ජුවලර්ස් අධිපති අලාඋඩීන් ගැන යාගේ බෑනාවන ඉන්ෂාෆ් අහමඩ් ගැන අමාත්‍යාංශය කටයුතු වලට සම්බන්ධ වෙන සබ්ජෙක්ට් සම්බන්ධව සියලු දේවල් අහපුවට මම දන්න උත්තර සියලුම දේවල් මම දුන්නා. පාස්කු ප්‍රහාරයත් එක්ක සම්බන්ධතාවයක්ද මේ අහන්නේ? යා. ඇයි එහෙනම් ඔබතුමාගේ සහෝදරයෝ මේ CID එක ඇතුලේ රඳවගෙන ඉන්නේ? ඉබ්‍රාහිම්ගේ පුතා ඕල් 6ක් දීලා තිබුණා මගේ සහෝදරයාට. ඒ අමාත්‍යාංශයේ ඉන්න වෙලාවදී යා ඉන්ෂාෆ් අහමඩ් අමාත්‍යාංශයට ඇවිත් ගින්
තියෙනවා කියලා ඒ කාරණේ උඩ තමයි අරන් ගත්තේ. පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් වුණ ජනාධිපති කොමිසමේදී පොලිසිය ඍජුවම කියනවා ඔබතුමාගේ සහෝදරයා ත්‍රස්තවාදීන් එක්ක ඍජුව සම්බන්ධතා තිබිලා තියෙනවා කියලා. ඉන්සාෆ් ඉබ්‍රාහිම් කියන්නේ කොළඹ ව්‍යාපාරේ. එයා බැඳලා හිටියේ තර අපේ පක්ෂයේ උපභාණ්ඩාකාර අලාඋඩින්ගේ දුවව. ඒ නිසා එයාගේ කෝල් විතරයි මගේ සහෝදරයාට ආවේ. රියාඩ් බද්රුද්දීන් කියන්නේ කවුද? මේ සහෝදරයෙක්. එතකොට එතුමා සහරාන්ව රටින් පිටමන් කරන්න සහයෝගය දුන්න කියලා දැන් කොමිසමේදී හෙළි වෙනවනේ. ඒ එක්කෙනෙක් බොරු සාක්ෂියක් කියලා තියෙනවා. මගේ සහෝදරයවරුත් දෙන්නම සහරාන්ව ජීවිතයට දැකලා නැහැ, මමත් සහරාන්ව ජීවිතයට දැකලා නැහැ. ඒ කාලේ අපිත් ආණ්ඩුව ඇමතිවරයා මමත් වගකීම බාර ගන්න ඕන. බුද්ධ්‍යංශය, ආරක්ෂාංශය එයාලගේ ලොකුම වගකීමක් තිබුණා මේක වළක්වන්න. ඒක වළක්වන්න නැතුව දැන් එක එක්කෙනාට ඇඟිලි දික් කරන එක සාධාරණත්වයක් නැහැ. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණු අපේක්ෂකයින්ගේ ජය තහවුරු කිරීම වෙනුවෙන් කොළඹ දිස්ත්‍රික්කයේ සංවිධානය කළ ජනහමු රැසකට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අද එක් වුණා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අද ප්‍රථමයෙන් එක් වුණේ මට්ටක්කුලිය කාකදූපත ප්‍රදේශයේ පැවති ජනහමුවකටයි. එහි පැමිණ සිටි ජනතාවගෙන් ජනාධිපතිවරයාට හිමි වුණේ උණුසුම් පිළිගැනීමක්. අනතුරුව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පැමිණියේ මැදකොළඹ ආසනය වෙනුවෙන් සංවිධානය කර තිබූ ජනහමුවකටයි. පිවිතුරු හෙළවීමේ නායක උදේගම්මන් පිළ මහතාගේ ජය තහවුරු කිරීම වෙනුවෙන් අද පස්වරුවේ බත්තරබොල්ල දියත උනේ පැවති ජනහමුවට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා එක් වුණා. මේ කඩුවෙල ආසනයේ ජයග්‍රහණය වෙනුවෙන් ජාතික නිදහස් පෙරමුණේ නායක අමාත්‍ය විමල් විරවංශ මහතා සංවිධානය කළ ජනහමුවයි. කැලවත්ත බුද්ධදාස ක්‍රීඩාංගණයේදී පැවැත්වුණු එම ජනහමුවට පැමිණි ජනාධිපතිවරයාට ජනතාවගෙන් හිමි වුණේ උණුසුම් ප්‍රතිචාරයක්. ගෝඨාභය රාජපක්ෂ මෙතුමන්ට ගෝඨාභය රාජපක්ෂ මෙතුමන්ට අපේ නායකතුමාට එහිදී ජනහමුව ඇමතු අමාත්‍ය විමල් විරවංශ මහතා මේ රටත් ජාතියත් සම්බුද්ධ ශාසනයත් විවිධ විදේශීය කොන්ත්‍රාත්කරුවන්ගෙන් පරගැති බලවේගයන්ගෙන් ඔවුන්ගේ න්‍යාය පත්‍රයට අනුගත වූ දේශීය කිහිලිකරුවන්ගෙන් විපතට සහ ව්‍යසනයට ලක් වෙන හැම වෙලාවකම ඔවුන් කවර තරාතිරමේ පුද්ගලයන් වුවත් ඔවුන් කවර තරාතිරමේ තානාපති කාර්යාල විසින් නඩත්තු කරන්න ඔවුන් වුවත් අපි ඔවුන්ට එරෙහිව යුද ප්‍රකාශ කිරීම එහෙම නැත්නම් අපේ විරෝධය මේ රට ජාතිය හමුවේ කළා. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමන් මේ රටේ බාරකරුවා විය යුතුයයි කීවේ මේ දුක් විඳින මේ වද විඳින විවිධ විදේශ බලවේගයන්ගේ පීඩනයට ලක් වී අතපය විහිදුවා නැගිටීමට නොහැකිව සිරවි සිටින අපේ ලක්මාතාවට ඒ වගේම ලක්මාතාවගේ සිංහල දෙමළ මුස්ලිම් සියලු සුජාත දූ දරුවන්ට මේ රටේ බය නැතුව හුස්ම ගන්න පුළුවන් වාතාවරණය මේ පින්බිමේ උදා කරගන්න නිර්මාණය කරගන්න. තමා ජනපතිව සිටි රජය තුලත් මුස්ලිම් ජනතාව විකුණන් කෑ නායකයින් සිටි බවත් වර්තමානයේ පක්ෂ ભેදයකින් තොරව මුස්ලිම් ජනතාව වත්මන් රජය සමගින් එක්විය යුතු බවත් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. අග්‍රාමාත්‍යවරයා මේ බව සඳහන් කළේ කුරුණෑගලදී මුස්ලිම් ප්‍රජාව අමතමින්. කුරුණෑගල දිස්ත්‍රික් මුස්ලිම් සම්මේලනය ඊයේ පස්වරුවේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවති අතර ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසයේ ආසන ක්‍රියාකාරකින් පිරිසක් එහිදී වත්මන් රජයට සහාය පළ කිරීමට එක් වුණා.
අපිට බය නැතුව කියන්නට පුළුවන් ලෝකේ සුළුතරයට ඉන්න පුළුවන් වඩාත්ම සුහදශීලීම ජාතිය සිංහල බෞද්ධ ජාතිය කියන එක ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ජනාධිපතිවරණයට පෙනී සිටියේදී මොන බොරු කිව්වද එතුමා ගැන එතුමාගෙන් යකෙක් මැව්වා මාස 8ක් ගිහිල්ලා තියෙනවා එතුමා කොච්චර ලස්සනට මේ රට පාලනය කරනවා මම කිව්වා ඒ කාලේ කතා කරනකොට එතුමාට බය වෙන්නට ඕනේ වර්ග තුන්ගොල්ලන්කට බය වෙන්න ඕනේ මුස්ලිම් ජාතිකයෝ බය වෙන්න ඕනත් නෑ දෙමළ ජාතිකයෝ බය වෙන්නත් ඕනේ නෑ කුඩුකාරයෝ ටික බය වෙන්න ඕනේ පාතාලය එතුමාට බය වෙන්න ඕනේ අන්තවාදීන් ටික එහෙම නැත්නම් ත්‍රස්තවාදීෝ එතුමාට බය වෙන්න ඕනේ අන්න ඒගොල්ලන්ට නම් එලව ගහනවා හොඳද නරකද මුස්ලිම් සමාජයේ අපි පූජකවරුන්ගෙන් අහනවා අපි කුඩුකාරයෝ ටික තුරන් කළ යුතුද නැද්ද පාතාලය නැති කළ යුතුද නැද්ද අභිමානයෙන් ජීවත් වෙච්ච මුස්ලිම් මිනිස්සුන්ව විනාශ කරපු අර සහරාන් ඇතුළු එවැනි ප්‍රවේශයක් තියන අය මේ රටින් තුලං කළ යුතුද නැද්ද ඒ හින්දායි අපි ඔබතුමන්ලාට ආදරයෙන් මතක් කරන්නේ අපිට වැරදුණු තැන් තියෙනවා නමුත් රෑ වැටුණු වලේ ආයේ දවල් වැටෙනවා නම් මං හිතන්නේ ඒක සුදුසු නෑ මගේ කැබිනට් මණ්ඩලයේ සහ ඒ ආණ්ඩුවේ 28 දෙනෙක් පීටි මුස්ලිම් මම හැමතැනම අරන් යනකොට රිෂාඩ් ඇමතුමා තරහින් යනවා ඉතින් මට දෙමළ තේරෙන්නේ නෑ ටික වෙලාවක් යනකොට කතා කරනවා පස්සේ එනකොට ඉතින් ටික ලොකු බෑග් තමයි අරන් යන්නේ මම දන්නේ මොනවද කියලා ඒවයි තිබුණේ හැබැයි ඒවයි තියෙනවා අපිට පේනවා දැන් මොනවද කියලා ඉතින් කොහොම වුණත් මුස්ලිම් ජනතාව විකුණගෙන කෑපු නායකයෝ හිටියයි කියන එක නම් මට පැහැදිලිව කියන්න පුළුවන් අපේ ආණ්ඩුව තුල මේ ව්‍යවස්ථාවේ සමහර වගන්ති ජනතාව බෙදන වගන්ති මිසක් එකතු කරන වගන්ති නෙවෙයි කියලා මගේ ළඟ අපිට 3-2ක බලයක් අවශ්‍යයි ව්‍යවස්ථාව වෙනස් කරන්න ඒකින්ද ඔබ අපිට එක්ක අහුවෙන්න ඕන දැන් ජනාධිපතිවරයෙක් පත් කරගෙන තියෙනවා අකමැති UMP එකෙන් දැම්මයි කියලා වැඩක් තියනවාද රනිල්ව ගෙනල්ලා තියන්න දැන් හිටියනේ මෛත්‍රීපාල රනිල් අනිත් එක්කෙනයි ප්‍රේමදාස ගෙනල්ලා දාන්නේ ප්‍රේමදාස මහත්තයා දැම්මොත් ඉතින් රැට ඇවිල්ලා තමුන්නාන්සලගේ ජනේලේ ඇරලා බලාගෙන ඉඳී එයාලා කියන්නේ අපිට සිරිකොත අල්ලන්න ඕන ඉතින් දැන් සිරිකොත රනිල් අල්ලගෙන ඉන්නවා ඉතින් මේ රටේ ජනතාවගේ ප්‍රශ්නේ සිරිකොතද මේක නිසා වෙලා තියෙන්නේ අපේ අය අපිට බනීද කියලා තමයි ප්‍රශ්නේ මොකද එක්සත් ජාතික පක්ෂයත් එක්ක ගහ ගන්නවා. අපේ අයන්ටත් කරන්න දෙයක් නැතු ඉන්නවා. වත්මන් ආණ්ඩුව විසින් රජයේ සේවකයින්ගේ සහ රණවිරුවන්ගේ සියලු දීමනා කප්පාදු කර ඇතැයි සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. යාපහුව ප්‍රදේශයේ පැවති ජනහමුවකදී ඔහු සඳහන් කළේ තම ආණ්ඩුවක් යටතේ පරිපූර්ණක ඇස්තමේන්තුවක් ඉදිරිපත් කර එම දීමනා ලබා දෙන බවයි. තමුන්නාන්සලා දන්නවා අපේ ආණ්ඩුව 10000ක වැටුප් වැඩි කිරීමක් කරා. මොකද්ද මේ වර්තමාන රජය කරේ? රාජ්‍ය සේවකින්ගේ වැටුප් වැඩි කිරීම සම්පූර්ණයෙන්ම නතර කරා. 2016ත් 2020ත් අතර විශ්‍රාම ගිය ඒ සියලුම විශ්‍රාමිකින්ට මේ ගැළපීමක් සහ මුලින්ම නතර කරා. තමුන්නාන්සලාට මතකයි වීරෝදාර රණවිරුවන් වෙනුවෙන් මහා පොරොන්දු රාශියක් ලබා දුන්නා. වැඩිම රණවිරුවන් ප්‍රමාණයක් ඉන්න බල ප්‍රදේශය මේ වන්නේ හත්පත්තුව හැම දීමනාවක්ම කපලා ආබාධිත රණවිරුවන්ට ලබා දෙනවා කියපු සහන ටික කපලා ඒ රණවිරු පවුල්වල ඒ භාර්යාවන්ට දෙනවයි කියපු සහන ටික ඔක්කොම නතර කරලා පස්වෙනිදාට එළවෙන මැතිවරණයේදී මේ ආණ්ඩුවට හොඳ පාඩමක් උගන්වන්න රාජ්‍ය සේවක ප්‍රජාවෙන් ඉල්ලීමක් කරනවා සමගි ජන බලවේගයට තමුන්නාන්සලාගේ හයිය ලබා දෙන්න මම තමුන්නාන්සලාට හදපත්ලෙම පොරොන්දු වෙනවා අනිවාර්යෙන්ම පාර්ලිමේන්තුවේ පරිපූර්ණ ඇස්තමේන්තුවක් ගෙනල්ලා රාජ්‍ය සේවකින්ට මේ දුන්නු මහා කප්පාදුව අපි අනිවාර්යෙන්ම අලුත් ප්‍රතිපාදන වලින් ලබා දෙනවාමයි කියන එක මම මේ අවස්ථාවේ කියන්න කැමතියි. ජනාධිපතිවරයා සහ අග්‍රාමාත්‍යවරයා කොතරම් සමීපව වැඩ කටයුතු කළත් රටේ ආර්ථික ප්‍රශ්න සඳහා මෙතෙක් කිසිදු විසඳුමක් ලැබී නොමැති බව එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඔහු මේ බව සඳහන් කළේ කොළඹදී පැවති ජනහමුවක් අමතමින්. අද මේ රටේ විශාල ආර්ථික අර්බුදයක් තියෙනවා. මේක කොරෝනාව නිසා පටන් ගත්තේ නැහැ. කොරෝනාවෙන් මේක තවත් උග්‍ර වුණා. ඉතින් විශේෂයෙන්ම අපේ අපනයන ආදායම මං හිතන්නේ ඩොලර් මිලියන 7000කින් විතර අඩු වෙලා තියෙනවා. විශේෂයෙන්ම මේ අවස්ථාවේදී ඒක පියවන්න බැරි නම් ආණ්ඩුවක් ගෙනියන්න. ආණ්ඩුව නිශ්ශබ්දයි. නොවැම්බර් මාසෙම කිව්ව අගමැති දෙන්න ඕනේ එක පක්ෂයෙන් කියලා. දැන් ප්‍රශ්නේ විශ්තල නැහැ. ආණ්ඩු කරන්නයි තියන්නේ නැහැ. මං කියන්නේ ජනාධිපති අගමැති එක පක්ෂයෙන් ආවත්
එක පවුලකින් ආවත් මේ රටේ ආර්ථික ප්‍රශ්න විසඳලා නැහැ. විසඳන්න පුළුවන් එක්සත් ජාතික පක්ෂයට පමණයි කියලා මම කියන්න කැමතියි. අද ආණ්ඩුවේ විශාලම ප්‍රශ්නේ තමයි විදේශ විනිමය. අපිට මුදල් නැති වෙනවා. මේ මුදල් හොයාගන්න තියෙනවා. අපි ඇත්ත වශයෙන්ම අඩු ගානේ ඩොලර් මිලියන 6000ක් හොයන්නේ. ඒක හොයන්න පුළුවන් අයට තමයි රට ආණ්ඩු කරන්න පුළුවන්. ඇත්ත වශයෙන්ම මේ රටේ ආණ්ඩු කරන්න පුළුවන් පක්ෂ දෙකයි තියෙන්නේ. එකක් පොහොට්ටුව අසාර්ථක වෙලා අනික එක්සත් ජාතික පක්ෂය. අනික ගෑස් සිලින්ඩර් ගැන මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම කැමති ආණ්ඩුවෙන් කියනවනම් මොකද්ද කරන්න කියලා. පොහොට්ටුවෙන් කියනවනම් ඒ දෙක පෙන්නමු ඒක ගැන වාද කරමු. එතකොට අපිට පිළිතුරු දෙන්න පුළුවන්. අපි කියන්නේ මොකද්ද කරන්න ඕනේ මොකද්ද කරන්නේ නැත්තේ. මොකද අපිට ඕන ජනතාවගේ ආදායම් වැඩි කරන්න, ජනතාව ජීවත් කරවන්න. උණුසුම් වන දේශපාලන වේදිකාවේ පක්ෂ විපක්ෂ දේශපාලනඥයින් පළ කළ අදහස් කිහිපයක් දැන්. මෛත්‍රී කියලා පංචමහා බලවේගයේ අලියාගේ නැට්ට ගැට ගහනකොට නියම ශ්‍රී ලංකාකාරයින්ට දේශපාලනය කරන්න තැනක් තිබුණේ නැහැ. දැන් මම මෛත්‍රීපාල ජනාධිපතිතුමාට ගෑවිච්ච කෙනෙකුට ඡන්දෙ දෙන්න එපයි කිව්වම අර දෑසිරි මහත්තයාට තරහා ගිහිල්ලා. උගත් උනාට වැඩක් නැහැ. පණින ගෙම්බුවගේ පැනලා මොඩියෝ වගේ කතා කරනවා. යහපාලන ආණ්ඩුව සමයේදී ජනාධිපතිතුමා එක පැත්තක අගමැතිතුමා තව පැත්තක. මේ කඹ ඇදිල්ල නිසා රට අඩපණ වුණා. එවැනි තත්ත්වයක් ඇති වෙන්නට ඉඩ නොදී රට ඉදිරියට ගෙන යාම සඳහා අපිට තුනෙන් දෙක බලයක් ලබා ගැනීම අවශ්‍යයි. දැන් අපි එක්ක තරඟයක් නෙවෙයි විපක්ෂයට තියෙන්නේ. විපක්ෂයට තියෙන්නේ විපක්ෂය ඇතුලේ තරඟය. ඉතින් සිරිකොත අල්ල ගන්න බෑ නම් සිරිකොත ඇතුලේම හිටියක් කමන්නේ. අද මේ විපක්ෂය අන්ත පරාජයකට යනවා. දැන් අපි දිනලාද ආණ්ඩුවේ නෑ පැරදිලා. මන්ත්‍රීවරු 40යි ඉදී ආණ්ඩුව පැලවන්නේ. කොහොමද හැදුවේ? අර ජාතික ආණ්ඩුව කියන වචනේ ඇතුළට දැම්මා. ඒකනේ දැන් මේ ආණ්ඩුව කලබලලා කියන්නේ මේක ඉක්මනට මාරු කරන්න තුනෙන් දෙකේ බලයක් දෙන්නේ. මේ ව්‍යවස්ථාව සංශෝධනය කරනවා නම් අපිට පැහැදිලි තුනෙන් දෙකේ බහුතර බලයක් අවශ්‍යයි. එක්සත් ජාතික පක්ෂයේ අභ්‍යන්තර තිබෙ ගැටලුවක්. උත්තර පහත්තකට වැටලාද කියලා කිව්වොත් තමන් පාවිච්චි කරන පාට ගැන පවා අර්බුදයකට පත් වෙලා. පාට නෙවෙයි ප්‍රශ්නේ. ඡන්ද නැතිකම නිසා නොඑක් දේවල් කරන්න හදන. ඉස්සෙල්ලම කිව්වා සමගි ජන බලවේගයෙන් ඉලන්න එපා. දැන් කියනවා කොළ පාට ගැන. මඩ ගෑවිච්ච කොළ පාට එතන තියෙනවා. පිරිසුදු කොළ පාට මෙතන තියෙනවා. සමගි ජල බලවේගයට අඩලිගා මන්දිරය අල්ල ගන්නවා තියා සමගි ජල බලවේගයේ කාර්යාලයක්වත් පවත්වාගෙන යන්න බැරි වෙනවා. දැන් බලන්න සමගි ජන බලවේගයේ තරගකාත් එක්කද තියෙන්නේ කියලා. දැන් එක සැරයක් ලකුණකට රණ්ඩු වුණා. දැන් ඊළඟ සැරේ පාටට පක්ෂේ රණ්ඩු වෙනවා. සමගි බලවේගයේ මිනිස්සුන්ගේ ඡන්ද ඉල්ලන්නේ සිරිකොත අල්ලන්න. සිරිකොත අල්ලන්න ඉතින් මහමැතිවන්නේකට ඉදිරිපත් වෙන්න ඕනේ නැහනේ. මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ දෑඩ් ශක්තිමත් කරන්න කියලා ඔය සමගි බලවේගයේ කණ්ඩායමක් කඩාගෙන යනවා. සජිත් පාර්ශ්වය කියනවා අනිත් පාර්ශ්වය ඉන්නේ මහා බැංකුවරු කියලා. අනිත් පාර්ශ්වය කියනවා අර පාර්ශ්වය තමයි ඉන්නේ මහා බැංකුවරු කියලා. එනිසා අපිට තාමත් පැහැදිලිව කියන්න තියෙන්නේ මොකද්ද? පාර්ශ්ව දෙකේම ඉන්නේ එකම කණ්ඩායම එකම ඔරු ටික. මේ කරන්න යන්නේ සමගි ජන බලවේගයට හම්බෙන්න එක മന്ത്രിවරුක් අඩු කරන්න. මහලේකම්තුමා ඉල්ලනවා කියලා රාජ කාර්යසම්මැතිතුමා. එතුමාලා තමයි මේ පක්ෂය මේ කඩන තැනට තල්ලු කරගෙන ගියේ. අපි රැලි වලට යන්නේ. දැන් ওই ජනප්‍රිය නායකයෝ දිස්ත්‍රික්කේ මාරු කරා මහලේකම් ජාතික ලැයිස්තුවෙන් ජාතික සංවිධායක ජාතික ලැයිස්තුවෙන් ඔච්චර හයියක් තියෙනවා නම් ජනප්‍රියත්වයක් තියෙනවා නම් මොකටද ඡන්ද ඉල්ලන්නේ නැතු වෙන්නේ? නායකින්වත් එක්සත් කියා ගන්න බැරි. එක්සත් ජාතික පක්ෂෙන් ජාතික එක්සත් කරන්න පුළුවන්. එක්සත් ජාතික පක්ෂේ රනිල් කෑල්ලයි සජිත් කෑල්ලයි දෙකම බෝරැල්ල කරත්තට අගෝස්තු මාසෙන් දැන් අරයයි. අපේ අලිය උඩ මැස්සෙක්ල වැස්සයි කියලා අලියට ප්‍රශ්නයක් ඇති වෙනවා. අලියා හොඳ නෑ උගේ වලිගේ එල්ලිලා යන්න නරක නැහැ. මේ අලියා ඉදිරියට ගමන් කරනවා. නැගිටට පස්සේ අලියා වට්ටන්න බෑ. අවුරුදු 5ක් විතර හිටියා අපි බොහොම අමාරුවෙන් ජීවත් වුණේ ඒත් එක්ක. මට වෙන්නේ දැන් පිස්සු හොඳටම තද වෙලා. ආතේ ගොඩ ගැනිලා කොහොමදත් ඒ ආර්ථිකේ වලට දාලා වල වහලි කරලා අන්තිම ඇනේ ගැහුවා. ෆීල් මාසල්ලා මීට වඩා වැදගත් වෙන්න ඕන වැදගත් විදිහට කතා කරන්න ඕන. කාලයත් සුට්ටු දෙකට වැස්සුවා දැන් ඔය හොඳයි කියන නායකයා සජිත් ප්‍රේමදාස පට්ට ගැහුවා. දැන් යන මන් නැති වෙනකොට සජිත් ප්‍රේමදාස වගේ ආයි වීරයෙක් නෑ ෆීල් මාසල්. මේ ඡන්දෙදි එක්සත් ජාතික පක්ෂයට ඡන්දෙ දුන්නා. සජිත් ප්‍රේමදාසට ඡන්දෙ දුන්නා. ඒ ඡන්දෙ දීලා තියෙන්නේ රාජපක්ෂරුන්ට. ඇයි? පණිනවා කට්ටිය. එහෙනම් වටේ දෙනවට වඩා හොඳයි දෙනවම කියලා කෙනෙක් ඉන්නවනම් මම ඒ කට්ටියට යෝජනා කරනවා. කෙලින්ම මහින්දටම දීලා දාන්න. පසුගිය මාර්තු අප්‍රේල් සහ මැයි කාල සීමාවට අදාළව 25% ගාස්තු අඩු කිරීමක් ඇතුළුව සහන රසක් ලබා දීමට රජය තීරණය කර ඇති බව සම කැබිනට් මාධ්‍ය ප්‍රකාශක අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා පවසනවා. අද පැවති කැබිනට් තීරණ දැනුම් දීමේ ප්‍රවෘත්ති සාකච්ඡාවට එක්මින් ඔහු මේ බව සඳහන් කළා. COVID-19 වසංගතය කරන කොටගෙන වැඩි වශයෙන් ගෘහස්ත විදුලි බල පරිභෝජනයේ විශාල ලෙස වර්ධනය වෙලා තිබෙනවා. ඒ අනුව මහින්ද අමරවීර අමාත්‍යතුමා පාලකයන් සමග සාකච්ඡා කරලා විශාල පිරිවැයක් දරාගෙන සහන මල්ලක් විදුලි බල පරිභෝජකයන්ට ඉදිරිපත් කළා. ඒ සහන මල්ලේ තිබුණා 0 සිට 90 දක්වා යුනිට්
පරිභෝජනය කරන පාරිභෝගිකයන්ට මාර්තු අප්‍රේල් මැයි කියන මාස 3 සඳහා ලැබිලා තියෙන බිල්පතෙන් 125ක් අඩු කරන්න. ඊළඟට තවත් මාස 3ක කාලයක් ඒ බිල්පත ගෙවීම සඳහා ලබා දෙන්න. පමා කාලය වෙනුවෙන් කිසිදු දඩමුදලක් අය නොකිරීම. මොනම හේතුවක් නිසාවත් විදුලිය විසන්ධි නොකිරීම කියන සහනයන් ජනතාවගේ පැත්තට ප්‍රදානය කරන්න එතුමා විසින් අලාභ විඳගෙන මේ යෝජනාව ඉදිරිපත් කළා. මේ අවස්ථාවේ හැටියට තවත් යම්කිසි පරිත්‍යාගයක් විදුලි බල මණ්ඩලයේ පැත්තෙන් කරන්න පුළුවන්ද කියලා බලන්න කියලා අතිගරු ජනාධිපතිතුමා උපදෙස් දුන්නා. සහන පැකේජය තව වැඩි වෙනවා මිස අඩු වෙන්නේ නැහැ කියන ටික විතරයි දැනට දැනුම් දෙන්න පුළුවන්. රේගුව විසින් බාරයටගෙන රාජ්‍ය සන්තක කොට ඇති මෝටර රථ යුද හමුදාව සහ රාජ්‍ය ආයතන විසින් කරන ඉල්ලීම් මත ඒ ආයතන සහ මුදා හැරීම සඳහා අනුමැතිය ලබා දීලා තිබෙනවා. නඩු කටයුතු වලට සම්බන්ධ වාහන එසේ නිෂ්කාශනය අපහරණය කෙරෙන්නේ නැහැ. බලංගොඩ රාවණාකන්ද ප්‍රදේශයේ පදිංචිව සිටි 17 හැවිරිදි පාසල් සිසුවියක් අපයෝජනයට ලක්ව මිය යාමේ ඛේදජනක පුවතක් වාර්තා වනවා. සිද්ධිය සම්බන්ධයෙන් බලංගොඩ සින්නවල ප්‍රදේශයේ තරුණයෙකු පොලිසිය අත්අඩංගුවට ගත්තා. යොහන්සා දෙව්මිනී නම් මෙම දැරිය පදිංචිව සිටියේ බලංගොඩ රාවණාකන්ද ප්‍රදේශයේ. ඇය පසුගිය 5 වෙනිදා සවස නගරය වෙත ගොස් ඇත්තේ පාසල් නිලැඳුමක් රැගෙනීම සඳහායි. ඉස්කෝලේට පාර දෙන්න තිබුණනේ මාපු සුදු ඇඳුම් දෙන්න තමයි ළමයා ගියේ කියලා ගෙදරින් තාත්තේ සුදු ඇඳුම් ගේන්න යනවා කියලා ඊට පස්සේ තමයි ඉතින් ළමයා අතුරු දාන්නේ. පසුව බලංගොඩ සින්නවල ප්‍රදේශයට දැරියගේ ඥාතීන් ගොස් ඇත්තේ සැකකටයුතු තරුණයෙකු සොයාගෙනයි. මේ කොල්ලා මිදුලේ හිටියා. අපි දැකපු ගමන් දුවගෙන ගියා. අම්මා කෑ ගහගෙන ගියා. ඔන්න එනම කට්ටිය පැනපල්ලා කියලා. පනින්න හදනකොට අපි අල්ලගත්තා. ළමයා කොහොමද ඇඳක් උඩ දුවලියට දීලා වෙලා ළමයා හිටියා 100 තිබුණේ රෝම් පොට්ටයි. දෙමාපියන් දැරියව පින්නවල පොලිසිය වෙත රැගෙන ගොස් ඇති අතර පොලිසිය මගින් දැරිය බලංගොඩ මූලික රෝහලට ඇතුළත් කර තිබුණා. රෝහලේ දැඩි සත්කාර ඒකකයේ ප්‍රතිකාර ලැබමින් සිටියදී ඊයේ සවස 3:30ට පමණ ඇය මිය ගොස් තිබෙනවා. අදාළ සිද්ධිය සම්බන්ධයෙන් අත්අඩංගුවටගත් පුද්ගලයා බලංගොඩ මහේස්ත්‍රාත්වරයා හමුවට ඉදිරිපත් කිරීමෙන් පසු ලබන 21 වෙනිදා දක්වා ආරක්ෂිත බන්ධනාගාරගත කිරීමටයි නියෝග කෙරුණේ. සිද්ධිය පිළිබඳ පින්නවල පොලිසිය වැඩිදුර විමර්ශන සිදු කරනවා. වෛරසය පැතිරීම වළක්වන්න සබන් යොදාදෑත් සෝදන්න. ජීවිතය දිනන්න නම් දුවලට හොඳ පෝෂණයයි හොඳ ගතිගුණයි දෙකම ලැබෙන්න ඕනේ. සම්පෝෂ බ්‍රෙක්ෆාස්ට් හීරෝස් ගුණෙන් පෝෂණයෙන් පිරිපුන් පරපුරක්. 4ක රන් පවුමක මිල රුපියල් ලක්ෂය ඉක්මවා ගොස් තිබෙනවා. ජාතික මැණිකා ස්වර්ණාභරණ අධිකාරිය සඳහන් කළේ කැරට් 22 රන් පවුමක මිලද රුපියල් 93000 දක්වා ඉහළ ගොස් ඇති බවයි. දැන් තවත් දේශීය පුවත් කිහිපයක් සමගින් රටවටා හිරු. රටවටා හිරු. හිරුගේ අභිමානවත් 22 වෙනි සංවත්සරික සැමරුම වෙනුවෙන් මෙතෙක් ශ්‍රී ලාංකේය ටෙලිවිෂන් ඉතිහාසයේ ලබා දුන් දැවැන්තම මුදල් ත්‍යාගය දිනා ගැනීමට දැන් ඔබට අවස්ථාව හිමිව තිබෙනවා. ඒ අනුව රුපියල් ලක්ෂ 220ක් තිලින කෙරෙන හිරුට 22යි දවස් 22කින් දසලක්ෂපතියන් 22යි වැඩසටහනේ 6 වෙනි ජයග්‍රාහකව බවට පත් වුණේ යක්කලමුල්ල ප්‍රදේශයේ පදිංචි AGK පුෂ්පරාණි මහත්මියයි. හිරුට 22යි දවස් 22කින් දසලක්ෂපතියන් 22යි. ඒ ආකාරයට ඊයේ රාත්‍රියේ 6 වෙනි දසලක්ෂපතියා බෙහුණා. කාල්ලේ යක්කලමුල්ලේ කුමාරි පුෂ්පරාණි. ඊයේ මගේ උපන්දිනේ උපන්දිනට ලැබෙන ලොකුම තෑග්ග. එහෙනම් කුමාරි අපිට එක දිගටම කියන්නකෝ හිරුවේ කියන ටෙලිඩ්‍රාමා ටික. මහවිරු පාණ්ඩුව අකුරු මැක්කී නෑ අහස් මාලිගා ආදරේ මං ආදරේ සිහිනේක සේය. මේ මොහොතේ අපි සූදානම් වෙන්නේ 6 වෙනි දසලක්ෂපතියාට හිමි රුපියල් දසලක්ෂයේ මුදල ඇය අතර තියන්න. ඉතින් ගමේ ඉන්න හැම දෙනාම එකතු වෙලා සතුට සමරමු. මට දුවෙක් ඉන්නවා ඒ වගේම බබෙක් ලැබෙන්න ඉන්නවා මගේ මහත්තයා මේ දවස්වල කුරුදු තලුවා බ්ලොග්ගල් මැෂිනයක් ගන්න මේ සල්ලි මම ඒකට යොදවනවා පැය 24ක් යන්නක් කලින් මට මේ මෙච්චර ලොකු මුදලක් ලැබුණු පළවෙනි වතාව ගොඩාක් සතුටුයි හිරු ටීවී සභාපතිතුමා ඇතුළු කාර්ය මණ්ඩලය බොහොමත්ම ස්තුතියි හිරු මගේ පණවක් සඳුදා සිට සිකුරාදා දක්වා රාත්‍රී 7:30 සිට රාත්‍රී 9:55 දක්වා හිරු ටෙලි පෙරහැරේ විකාශය වන මහවිරු පණ්ඩු අකුරු මැකී නෑ අහස් මාලිගා ආදරේ මං ආදරේ ටෙලිනාට්‍ය විකාශය වන අතරතුර එක් ටෙලිනාට්‍ය ඇසුරින් අසන ප්‍රශ්නවලට අදාළ නිවැරදි පිළිතුරු ලබා දීමෙන් දසලක්ෂපතියෙකු වීමේ අවස්ථාව මෙලෙස හිරු ටීවී ඔස්සේ හිමි වෙනවා. හුංගම ප්‍රදේශයේ නිවාස දෙකක සිදු කළ පරීක්ෂා කිරීම්වලදී හෙරොයින් ග්‍රෑම් 55 මිලිග්‍රෑම් 600ක් සමග කාන්තාවන් දෙදෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. එම පරීක්ෂාවන් සිදු කෙරුණේ තංගල්ල පොලිසියේ නිලසුනක අංශයේ ජේක් නම් සුනකයා යොදවා ගනිමින්. අදාළ පරීක්ෂා කිරීමේදී එක් නිවසක අල්මාරියක් තුල තිබී මිලිමීටර 9 වර්ගයේ පිස්තෝල වලට යොදා ගන්නා සජීවී උණ්ඩ දෙකක් සහ මැගසීනයක්ද සොයාගත්තා. දේවර කර්මාන්තයේදී සිටියේදී සැක කටයුතු ලෙස මියගිය 38 හැවිරිදි දෙදරුපියෙකුගේ මල සිරුරක්
ඒ පසුරුවේ මාතර මිරිස් වරාට රැගෙනීමත් සමග එම ස්ථානයේ උණුසුම් තත්ත්වයක් ඇති වුණා. මේ කාන්තාවක් පැදූ යතුරුපැදියක් අනතුරට ලක්වන ආකාරයයි. මේ අතර අපරීක්ෂාකාරී ලෙස ධාවනය කළ යතුරුපැදියක් අනතුරට ලක්වන ආකාරය එම යතුරුපැදිය ඉදිරිපසින් ගමන්ගත් මෝටර රථයක පසුපස කැමරාවේ මෙලෙස සටහන්ව තිබුණා. අපරීක්ෂාකාරී ලෙස ධාවනය කළ තවත් රථයක් අද පෙරවරුවේ අනතුරට ලක්ුණේ මෙලෙසින්. වටා හිරු